අපි ඉන්නේ මේ ගම්පොළ පැත්තෙන් ආවොත් අම්බුලාව ඉන්නේ. අම්බුලාව අක්කරසීන ගමේ. මේ හෙම්මාතම පැත්තෙන් ආවත් මේ දරවංගුවට එන්න පුළුවන්. ගම්පොළ පැත්තෙන් ආවොත් එහෙම මේ අම්බුලාව ගාවට මේ වාහනයක් ඇවිල්ලා එතන ඉඳන් බඩු අදින්න ඕනේ. මේ අපේ මේ මිනිස්සු ඉන්නවා සෑහෙන්න ගමේ පවුල් 100ක් විතර මේවා වෙලා තියෙන්නේ. පන්සලේ ඉන්නවා මේ මිනිස්සු 200ක් විතර වගේ ඉන්නවා. මේ අපේ ගෙවල් වලත් ඔය අහල පහල කට්ටිය ඇවිල්ලා අපේ ගෙවල් වලත් සාමාන්‍යයෙන් 20ක් විතර වගේ ඉන්නවා. මේ අහල පහල ගෙවල් වල අවුලක් නැති. එහෙම බලද්දි සෑහෙන්න ගොඩක් ඉන්නවා. ඒ කට්ටියට කෑම නෑ දැන්. එහෙන් මෙහෙන් හම්බෙලා ඒවත් මේ දැන් ඉවරයි. මේ පොඩි අයට තමයි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ. පොඩි අය පව් අඬනවා, එයාලට කන්න නෑ. මේ චූටි චූටි ළමයි ගොඩාක් ඉන්නවා. මේ අවුරුදු 5ට අඩු, අවුරුද්දට අඩු සෑහෙන්න ළමයි ඉන්නවා. ඒ ළමයින්ගෙන් තමයි අවුල. එයාලා තමයි මේ අඬන්නේ. මේ ඒ කට්ටියට කෑම බීම අවස්ථාවක් තමයි තියෙන්නේ. මේ ආයේ මේ අවුල කියන්නේ ඉතින් මේ අයියා මේ මං ෆොටෝ ටිකකුත් දාන්නම් ඔයාලට මේ අපේ ගමේ මේ තත්ත්වේ. පුළුවන් උදව්වක් අයියා ඉතින් කරන්න. අද දවල් තත්ත්වේ මේ අද දවල් මේ කට්ටියට කෑම මේ උයලා මේ ගමේ දේවල් ඔය කොස් පොළොස් ඒවා තමයි අපි මේ හදන්නේ මේ දවස්වල. නෑ අයියා ෆෝන් එකේ මේ පන්සලේ ජෙනියට තෙලුත් නෑ, පෙට්‍රල් එහෙම හොයලා හොයලා සෙඩ් වල ඉන්නේ. පෙට්‍රල් තිබිලා තිබිලා ඔය ගෙවල් වල තියෙන වාහන වල ඒ වගේ ඇදලා ඇදලා දැන් වාහන වලත් නෑ. මේ පෙට්‍රල් දාලා ජෙනිය ගහලා දැන් අද ඉවරයි. දැන් අදින් පස්සේ නෑ ෆෝන් එක ඔෆ් වුණා කියන්නේ ඔෆ් වුණාම තමයි.